විඩියෝ ස්ටුඩියෝ එක ඇතුළෙම චණ්ඩියගේ ගේ බගේ හරි ගස්සලා තියෙනවා සෙට්ස් වගේක් හදලා තිබ්බා මගේ මුල්ම රංගනේ තිබුණේ සෙට්ස් වල ඇදලා හතර මුල් කාලේදී මට රඟපාන්න හරි අමාරුයි වචන ටික මතක තියාගන්න බෑ බයයි වගේ තියෙන වෙලාවට මුණ්ඩන් මහත්මයාවද කියලා මම දන්නේ නැහැ බලන් හිටියද කියලා හැබැයි බැරදල් මොරාවුණත් මාව එකෙන් අයින් කරේ නැහැ चित्रपट प्लास्टिक बिजनेस इलांका बेरे गाता डेवलपमेंट प्लान्स करपु बिजनेस मिनसुंट मेमरी कल्पना मेमरी एक तीन एक ताम अभी डेवलप करगन यांडे अभी बलापरुत्तु वेनो सिनेमा समागम मेरठ अतिशय सार्थक विमट बलपान एक प्रधान हेतु अक्वाने ओन सतु सिनेमा शाला पद्धतियाई कोलंब मीगमुव महानुवर मडकलपु एतलु प्रदेश रसक सिनेमा समागमे सिनेमा हाल विसिरी तिबुना अदटात मरदाने कामिनी हॉल सहंदुन्वन प्रदेश पीटि सिनेमा हाल එවකට කොතෙක් ජනප්‍රියව පැවතුනේ ද යන්නට හොඳම සාක්ෂියක් වන්නේ මේ වන විටත් පැරණි ගාමිණී සිනමා හල පැවති ප්‍රදේශය ගාමිණී හෝල් බස් නැවතුම් පොළ ලෙස ප්‍රචලිත වීම නිසායි විජය ස්ටුඩියෝ ඒක ෆන්ක්ෂන් වල ලොකු දුවගේ නම තමයි විජයගේ ස්ටුඩියෝ කියලා නම තිබ්බේ විජයගේ ස්ටුඩියෝ දැන් බැසිකලෝ බැසිකලෝ තියටර් इतने थिएटर का एक थिएटर के साथ विजय थिएटर के लिए थी बाची को इतनी यहाँ से संतोष है दो काम दूना के लिए पहले मैंने एक पुता ने लोग पुता पद्मराज ये पास विजय मिसी हम पूरा ये पास यहाँ से नंगीला तुंदर ने अत प्रिया प्रिया किंग अनिते के ना सरोजी ने अनेक दो हाथर बने दो शाम ने दोनों हाथर देने पुतला देने देवने पुता तो मैं माला क्या करा सरु मल सर परदा सुवनिंदन पतिले सकमदा तिरुवंदन देवी अंकुदला निमित्त निमित्त कुलीला पुता
मे जनप्रिय सिनेमा हाल वेलवती सफा चितपट मंगल दर्शन इन अवस्थावे मे सफा सिनेमा हाल तम मंगल दर्शन आरंभ करें रोक्सा की ना संगीत अध्यक्ष अभी कथाकर लगे वचन अखर अभी पोड़ी लमाई ए सिनेमा हाल सफा सिनेमा हाल इतना पेहदी बत्तना इलाट इतना गामिनी सिनेमा हाल कैपिटल सिनेमा हाल महानूर वेम्ली मीगमी राज किंसली सिनेमा हाल मेवागे सिनेमा हाल गणनावक कोलंबावट इवागे मैं यापने मडकालपु अंपारेन प्रदेश इतमा सिंगल सिनेमा लोलिन वेनुवेन सिनेमा हाल निष्पादने अतिकरला ये चित्रपटी दर्शने कला मुलु रटतम मे सिंगल सिनेमा कुमार गेला ఈ కాల వేస మాసిల వెడకరన మినిసుండ సంతోషం గిల్ల అర బైస్కోప్ ఇక బలనే కలే కాల కియన్నే వాడి వెల హొంద కథా సారాంశం తిన చిత్రపటియక్ నరమన్న మే అవస్థావ సలసా దున్నే కే గుణరత్నం కేన ఈ చిత్రపటి నిస్పాదకోర రాజ్ కేనే అవే లోకపుత పద్మరాజ్ బాలపుత త్యాగరాజ్ ఇతకట రాజ్ సినిమా కేల అపి తమే కివే దాచన నేన్ రాజ్ సినిమాత్న మొకట్న गुणरत्न महता सिंगल सिनेमावट तिबु बेंदीम सह दरुवन्नतर पालमक्तना तिबुने ओहुंगे नंबलिन सिनेमा हाल सह सिय चित्रागारय नम किरीम तुलिन तनिके आयत पर सिंधु क्या हितियो होंद तहदी देवियो नमट वंदी हितियो होंद तहदी टिकट पड़ी गुणरत्न महात्मा गुणरत्न महात्मा अत्यावश्यम सेवकेंट मम्मी अवधु पना काल सीमा समागम रही सीटी सन्देश चिंतपटे एक दवस आदाय हेम होल्ले कि गंगाधार අපේ මිනිස්සු හැමදාම අනුන් ගැන හිතලා තියෙන්න නේද අපි ආරක්ෂා වෙන්න ඕනේ අපිටම විතරක් නෙවෙයි වශයෙන් මේ ලැබලා දුන්නා මම දන්න හොඳ ආකාර දන්න දෙයක් ඒ සමගම එයා ලංකා චිත්‍රාගාරයත් මිලේට ගත්තා සිරොන්ටියට සමාගමෙන් ඒ චිත්‍රාගාරයේ මේ හොඳට චිත්‍රපටි කර්මාන්තය ගැන හොඳ චිත්‍රපටි නිෂ්පාදනය කෙරුවා ගොළුආදවත නිදාණය අතරමහා නිදාණය ඒ වගේ චිත්‍රපටි ගාක් මේ පරිණීම කෙරුවා ලංකා චිත්‍රාගාරයේ ඒකම ගුණරත්න මහත්තයා තවත් විශේෂ කාර්යයක් ඉටු කෙරුවා ටවර් හෝල් එක ගුණරත්න මහත්තයා කොටස් ප්‍රමාණය ඔක්කොම රජයට පවරලා දුන්නා මේක ටවර් හෝල් රංගහලට නොමිලේ පරිත්‍යාග කෙරුවා එතුමා මේ පිපාසිත ලෝතලේ ललना वो वे अमा जला से मुसिंगे हैगे सिंगा से मैं पिता सित लो तले ललना वो वे अमा जला से मुसिंगे हैगे सिंगा से मैं पिता सित लो तले पुका हो दीती वद तटिए गिना तोया तन पाविद अंद गुना अयो अंद गुना नी अंद गुना रन्नी नैनु वे भूरुआ हकुरु रसे मुतुनत कुलु बेल्ले कुगे कुसे सिनेमा समागम आरंभे सिटम इंदीय अनुकरणवादी चित्रपट निपदवीमट उनंदुवद एवा एवकट इंदीय सिनेमावे तरम्म रूप भाषावेदी गुणात्मक बव गोडन गन्नटत उनंदुना सिनेमा कृतियक एलिदकिन विट एहि गीतेटि गीत पोत सिनेमा संगरा आदि नोयक माध्य उपयोगी करगनिमिन विशाल प्रचारणयक ददियात कला Thank you.
शुभ अलंकार मुने समंत बेट गंगट गने वलन ये श्रियाव चड़ पत तंग बीलाई वनवेल्द देवटेन सरने सुयाई शुभ अलंकार मुने समंत बेट गंगट गने ये श्रियाव चड़ पत तंग बीलाई वनवेल्द देवटेन सरने सुयाई मम्मा फूल मगे तिमुना टैलेंट काल ये फिल्म मेकर गुंडरत्नम फर्स्ट टाइम इंडिया आइडल ट्रेनिंग स्टूडियो आयतलम फ्लैट अफे हाउस मेपतेकाय हॉल नरेमे पल्ले सिंधु पिक्चर वैसेकना उड़ाई पल्ले दीपा अल्पर उड़ा फ्लैट क्रेन एकदमा शूट करें दीपा क्रेन शूट करें अरे अमार रेगुलर के सिंधु हीगो मास्टर अरे म्यूजिक मास्टर मीडिया टैक उड़ा क्रेन एक इंद्रमा पिक्चर कर पल्ले अने पिक्चर उड़ा इंद्र लास्ट पिक्चर मिस्टर मस्तान युवा लरीस कंटिन्यू कर फिल्म लाइन के वाम लसन कर वाम जोसफ सुकुमार लसन முத்துசாமி தான் மியூசிக் டிரெக்டர் அவை முத்துசாமி இந்த வலிய குணரட்டம் கேணும் முத்துசாமி ஆவல் சிந்து ஆவல் பிக்சர் கேந்தல ஆவல் டியூனக்கே கரண்ட இல்ல ஹெம்ம ஹெம்ம சிந்துமா முத்துசாமி கிட்ட கேணும் ஏன் மே ஆவல் சிந்து காண்ட கொப்பி தமாய் அவை ஏன் தம சஜஸ்ட் கேரு ஃபிலிம் மேக்கர் दवास फस्ट फस्ट डे प्रीमियर शो एक ऑडियंस क्लब कर क्लब बेसिल अलगान मुत्सामी को सिंधु हाँ तूने नकल क्यूवा यादम सजस्ट कर मुत्सामी पाक वील क्यूवा सिंधु दला हाकरा फिल्म में दीवर अल्लाह इवे चित्रपट करना गीत गायन ये अत्र अटिगत क्रीम करना चित्रागारे मिस्टर गुणरत्न मेन अभी अंगटे कथा कर वाड़ी इन सिंधु गंटे आगे इन आगे सत्तमें सिंधु चित्रपाट कर मानतीट विशाल सीवी अक्रेट गुणरत्न महत्वला सीकर महागणवनंतरे लोवे ऐत केलवरे सलली निगिरा मलिति बटिति रैना खतरे रंगन विटद संगिला
ఆత్మ పురులు వేసి సోయ సోయ ఎమ్మి పియంబల అయో కందవేమి రంగన విటద సంగిల మమ పురులు వేసి సోయ సోయ ఎమ్మి పియంబల వనమలకు వెలా జనిత ఉన్నొత్తిమ కలే మమ సువందల సిన్నెమి స్వామి సురతల ఈట పస్సే సినిమాస్ల కరపు అని చిత్రపతి తమాయి ఒబదుటు దాకిన చిత్రపటి ఏ చిత్రపటి మత ప్రధాన చరిత హంబున ఏకే రంగపేవే గామిని ఫన్సేక మాత్ సమగ ఎత్తకోట ఏకే మగే రంగపేమట మట మతకాయి విశేష సరసవి సమ్మానయక్ లభున ఒబదుటు దా చిత్రపటియట మంగ ఏగన అదత్ సతుటు వెనవ ఇది మగే పలవెని సమ్మానయ ආධුනික මට ඉතින් මම ඒක බොහොම අගය කරලා සලකනවා ඒ කාලේ හොඳටම ඉතින් ඊට පස්සේ මම ඒගොල්ලන්ගේ රංගපෑව තව උඩ රට මෙනිකේ කියලා තව චිත්‍රපටයක ඔවගේ ඔවගේ චිත්‍රපටි ගණනාවක මම ඒ අයට ප්‍රධාන චරිත රංගපෑවා රුගුණු කුමාරි ඒක ඒ ෆිල්ම් එක එක ස්ටෝරි එක ස්ලොන් තියටර් කරුවා සිනමාස් ලිමිටඩ් ගුණරත්න කිව්වා ඒකළු කරුවට ගමක් නෑ ඒ කතාව අපිත් කරන්න ඕන කියලා ගුණරත්නම් වස් ඉන්සිස්ටිං මේක කරන්න ඕන ස්ලෝන් තියටර් කරුවත් ගමක් නෑ කවුරුත් කරුවත් ගමක් නෑ අපිත් කරන්න ඕන කියලා විසමස්ථානට කිව්වා එතකොට ජීවරාණිය දාලා ඒ ෆිල්ම් එක කරුවා ඒ ෆිල්ම් එක ෂූට් කරනකොට මම ස්ටිල් කරනවා හැම වෙලාවම එයාගෙන ස්ටිල්ස් වෙන කැමරමන් දාන්න වාවාම ෆිල්ම් ගන්න ඕන කියලා ඉතින් මම ස්ටිල් කරනවා ඒ ෆිල්ම් එක තමයි ෆස්ට් ටයිම් ජීවරාණිය මම ලයික් කළා ගත්තේ ඒ ස්ටිල් එක ඔක්කොට මම වැඩිය ජීවරාණිගේ ෆේස් එක ලස්සනට ආවා ගංග කිදපා මුලේ නලිය නලිය මූරනා රත් ගංග කිදපා මුලේ නලිය නලිය මූරනා අමත කරි ධ්‍යාන තුවි සුකිත මුදිත වේදනා අමත කරි மோகனின் பலாகன் மினிமரும் மங்கொள்ள கேம்மாதி சோதனா கரணாவுக்கு பொலிசியத்தை மோ ஊமனாக்க ගුණරත්න මහතා චිත්‍රපට නිෂ්පාදනයට පමණක් සීමා වුණේ නැහැ. ඔහු මෙරටට දලසයාපට ආනයනය කිරීමේ කාර්යයටද අතගසනවා. එහෙත් එය ආරම්භයේදීම අසාර්ථක වන්නේ ඒ වන විට ක්ෂේත්‍රයේ ප්‍රවීණ කැමරා ශිල්පීන් එම පටලවලින් රූපගත කිරීම ප්‍රතික්ෂේප කිරීම නිසායි. ගුණරත්න මහවිල ප්‍රොඩියුසර් ස්ටුඩියෝ ඕනර් ඩිස්ට්‍රිබියුටර් විතර නෙවෙයි මේ තියටර් ඕනර් ඒවත් ඇරිලා එයා ෆිල්ම් හෝස්ටප් ෆිල්ම් ඉම්පෝර්ටර් ඕල්සෝ නොට් ඕන්ලි ෆිල්ම් කියන මේ සිනමා ඉම්පෝර්ටර් මේක ක්‍රෝස්ටප් ෆීචර් ෆිල්ම් එයා තමයි ෆස්ට් ටයිම් මේ ලංකාවට ගෙන්නුවේ
එතකොට ලංකාවට ගෙනල්ල එයා මාකට් කරුවා සමා ඔක්කොම ෆිල්ම් කැමරාමන්ස්ලා කතා කරලා මේ ආක ෂූට් කරන්න දුන්නා සෑම්පල් ෂූට් කරන්න ඒ ෆිල්ම් එක කොහොමද කියලා බලන්න ඔක්කොම ගියා විජය ස්ටුඩියෝස් එකේ තිබු 3-4 අද කැමරාමන්ස් ඒගොල්ලන්ට දුන්නා ඔක්කොම ෂූට් කරන කොඩක් ප්ලස් එකේ ප්ලස් එක්ස් මමත් ෂූට් කරුවේ සූරජ් අවරයා සිනමා ෆිල්ම් කොඩක් ප්ලස් එක්ස් එතකොට මේක කවුරුත් ෂූට් කරන්න බයයි එතකොට ෂූට් කරපු මිනිස්සු ඔක්කොම එක ෆේලියර් වුණා මම අරියට ආවනේ එතකොට මම මර සූරජවරය ෂූට් කරපු නෙගටිව් එකක් ලන්ඩන් ඉඳලා ඇවිල්ලා කොඩක් කම්පැනි එක බලලා කිව්වා මේ ලස්සනට එක්ස්පෝස් කරලා තියෙන ෆස්ට් ක්ලාස් එක්ස්පෝෂල් ඉත ෆස්ට් ටයිම් ඇ සීමින් ශ්‍රී ලංකා කියලා ගුණරත්නමට කියලා තියෙනවා ඔබට කන්දේ කියලා මම දන්නේ එන්න ඔකේ දවසක ගුණරත්නම් මහතා තම විශ්වාසය අත්හදා බලන්නට තෝරා ගන්නේ ඔහු යටතේ සේවය කළ සහාය කැමරා ශිල්පියෙකු ලෙස සිටි වි වාමදේවන් දවසක් මා වෙන ෆිල්ම් එකක ෂූට් කරන වෙනකොට අර පියා නැරලා කිව්වා පොටක් මම අඬනානේ කියලා ඉතින් මාව අඬගාලා මං ගියා ගිය ගමන් ඉඳගන්න කිව්වා කිව්වා මේ මම චීප් ෆිල්ම් එක කරන්න යන හරි ක්වික් අන් චීප් ඒක නිසා you better use few g any amount of film is there you better use the whole stock කියලා කිව්වා අම්මා සර් you have other cameramen are all qualified Pune Institute diploma all come and artist studio Bombay 2 years evage minister mama I am not qualified but how can I do this ekollu failure kiyala kiyawana mama kohomada karanne kiyala no don't say that Kodak people told me you are the best negative you are film you can handle this then mama bayawala mama giwa මිස්ටර් ගුණරත්නගේ හැටි මන් දන්නවා සමහර වෙලට මේ මම වැරදි කරපුවා මටත් බණි ඉතින් මම කිව්වා සර් මම එහෙමනම් මම පාවිච්චි කරන්න හැබැයි කළු සුදු අරේ මේ මිස්ටේක් මොනවද ආවනම් මට දොස් කියන්න එපා එතකොට මට දොස් කියන්න එපා කියලා කිව්වා නෑ නතින් ලයික් දැට් යූ බෙටර් යූස් ද හෝල් ස්ටොක් කියලා කිව්වා එතකොට මම ෆස්ට් අර ඉස්සල කරපු කැමරාමන්ස්ලා කරපු ෆිල්ම්ස් ඔක්කොම ලැබෝරටරි එකේ මට බලන්න ඕනේ කියලා කිව්වා එතකොට සෙකුන්ඩට මොඩ කරුවා ලැබ් එකට වාමා இல்ல නෑ ඔක්කොම දෙන්න කිව්වා ඉතින් මම හැමදාම ස්මානයක් විතර තියටර් එකට ගිහලා මේ ස්ටුඩියෝ ඇතුළේ තියටර් එකේ මම ලැබෝරටරි ජීවිත කිව්වා ඒ ඔක්කොම එවන්න කියලා මම දවස් 4ක් 5ක් ඒක දාලා බැලුවා. බලලා මම බැලුවා ඇයි මේම ඉසල චෝක් වෙනවා නැත්නම් සුදු වෙනවා එවනවා කියලා. ඉතින් ඔක බලලා මම ප්ලෑන් කරුවා. ප්ලෑන් කළා මම හදුවා මේ ඇයි මේක එන්නේ කියලා. එතකොට මට යම් දෙයක් ආවා මේක තමයි වෙන්න ඕනේ කියලා.
இதோட அட்டவணி புதுமை ஃபர்ஸ்ட் டே ஷூட்டிங் முகூர்த்த கேமரா ஒக்கமாக லைட் கல்லாம் ීමට කිය දන සයා පටවලින් අටවැනි පුදුමය චිත්‍රපටය නිර්මාණය වෙන්නේ ඒ ආකාරයට එහෙත් වාමදේවන්ගේ තීරණය එකලෙස පිළිගන්න ඉන්දිය ප්‍රවීණ ශිල්පීන් කැමති වන්නේ නැහැ කැමරා එක දාලා ඩොලි දාලා ඔක්කොම මිචෙල් කැමරා එක සෙට් කරවමු ඉස්සම මස්සන් ඩිරෙක්ටර් එයාත් වෙටරන් කැමරාමන් ඉන්දියාවේ එයා විල බැලුවා भल क्यूआ वामा लाइट इज वेरी डिम बैकग्राउंड इज नॉट इनफ नो क्यूआ सर आई थिंक दिस इज वेरी सेंसिटिव फिल्म बैकग्राउंड इट इज दिस इज इनफ आई वांट मोर सेपरेशन द फिगर एंड द बैकग्राउंड दैट्स व्हाट आई थिंक द मिस्टेक वाज दैट बिकॉज दे डिडंट मेक अ सेपरेशन பேக்ரவுண்ட் ஃபோர்க்ரவுண்ட் ஒக்கம சேம் விதியத்தை லைக் கருப்பு நிசாதான் மேக்கு அதில் தீனு வகையில் மம ஹித்தன்னே ஏகனிசா மம் மேமா கருவாகல சரி ஓகே பர்ஃபெக்ட் டோன் சேஞ்ச் எனது கருவான் கேள்வி இதை கொண்டு எதா மிஸ்டர் குண்டரட்னம் மோ அந்திம ஏதமாக இன்ட்ரெஸ்ட் மே மூணாவது ரிசல்ட்டுக்கு மேக்கு என்ன கீழே பாருங்க சம்பூர்ண ரேஷ் ஷூட் கருவா அப்படி சிந்துவா தொல்பதி மதுரனவா வெட்டி வெட்டி அவிதினவா தொல்பதி மதுரனவா வெட்டி வெட்டி அவிதினவா அண்டனவாஹி நகனவா பாபா பாபா அப்பே பாபா தொல்பதி மதுரனவா வெட்டி வெட்டி அவிதினவா சொல்லி ஹாப்பி மாம் என்ன ரஷ் பண்ணா ரஷ்ஷைக்கு அவள் வெளிவா பல்புகாம் அது கொட்டாக்கு ரிசல்ட் வாங்கினது ஏனோ மாம் மாம் தாப்பு பிளானுக்கு இத்தப்போவா அறிய அறியுமா இதை கூட மிஸ் உண்டுவா யூஸ் ஆல் த ஸ்டாப் டூ எனி திங் வட்டி ஓன் கீழே இது மாமக்கு என்ன ஒக்கமா அனித் மிஸ்ட்டு மிஸ்டர் குண்டுங்கன்னா ஏய் இங்கே வா ஏய் அரை மனசில் மேனேஜர் ஒன்றா தவறு ஒன்றா பண்ணிமா மடக்கில் எங்கேயான ஐசே கம் கீழே தான் அவங்கினேன் ஏமா ரெஸ்பெக்டை கட்டி போனா மாட்டேன் சேனாதீர ரோசங்க அப்படி ஃபஸ்ட் டைம் இன்ட்ரடியூஸ் கருவேக்கா ஏக்கா இன்ட்ரடியூஸ் கரண்ட ஃபஸ்ட் மிஸ்டர் குணரத்னமே கெமட்டி கரண்ட அறிய அமாரு முன்னாது அழுக்கு மினிஸ் தானே கூட உக்கமா பலனானே ஏகனிசா மிஸ்டர் குணரத்னம் இசில மிஸ்டர் மஸ்தானத்து கீழே மாப்பிக்கு யூவா மே மேம்பைக்கு நல்லா கிண்ணுவா ஏ உதாய் மே பெண்மத் தொண்டாய் கத்த தொண்டாய் இல்லை அப்படி ஓனே மே கௌரி ஏகால இன்றால் திமுனா நம்ம குழம்பு இந்த மினிஸ்டு இன்ட்ரடியூஸ் கரண்ட ஃபஸ்ட்டு மேக்கப் டால் ஃபஸ்ட் ஷூட்டிங் ஏக்க அட்டவணி போகணும் மிஸ்மா மிஸ் குணரட்னம் ஆவா சுவிட்ச் ஆன் கரண்ட அதில் மம சேனாதீர தீர லைட் கல்ல ஒக்கம ரெடி மிஸ் குண்டட்னம் அதில் சுவிட்ச் ஆன் கரான் ஆன் கல்ல மேலே வேலுவா
बल्ला लाइट्स ऑफ करो शॉटा के वरना बस लाइट्स ऑफ करो युवा அவன்ட கண் உள்ளுக்குதே அப்படின்னா அத்துலாத்தியன் வாங்கிலங்குவா இது கொச்சரையா வாட்சிக்கல்லதியேனே ஏக டீப் ஆய் எதுவுனா சேனாதிருக்கா அத்துல நே கிழக்குவா வாங்கிவா சார் ஐ வில் டேக் த ஐ அவுட் கிழக்குவா இது எவிதேட்ட லைட்டெல்லாம் ஏ இதை பச மாமா வாசிக்கொண்டா இது வினமா மாமா லைட் புடி ரைட் தானவா தாலையாக எஸ் மேவா பெண்ணு நத்தம் எங்க நத்தம் மிஷம் கொண்டாட்டாங்க மங்க கிவானே யாக அத்துல இது ஏ எச்சர டீட்டெயில் ஏ வச்சுக்கணும் இது கொண்ட ஃபிலிம் இண்டஸ்ட்ரிக்கு ஒச்சர இன்ட்ரெஸ்டே கேட்க தீவனம் அது ஏ ஃபிலிம் இண்டஸ்ட்ரிக்கு முன்னாரு கேமராமேன் எக்க கேமராமேன் எத்தனை ஃபஸ்ட் ஷூட் கர ஃபிலிமேகா மட நமக்கு என்ன கிணத்தினே ஷூட் கருவா கீழே மன்னார் மன்னார் கீழே தவசா கிந்தில் ஷூட் கருவான் ஷூட் கருவில் கினாவான் எல்லாம் ராசேகா மீன் கினாபுக்கமும் பெலுவா மிஸ்டர் குண்டட்டம் அதில் ரஷ் பகண்டா ஏகால டக்கால ரஷ் அழு ஃபிலிமே பட்டங்கத்த ரஷேகா ஃபஸ்ட் ரஷேகா பகண்டம் ஆனேன் என் பல்ல மிஸ்டர் மஸ்தான் மம்ம திட்டியா அர கேமராமேன் திட்டியா மே பெல்வா ரசகதம்மா பல்ல மேமா அருள பெல்வா கேமராமேன் புனா இன்ஸ்டிடியூட் டிப்ளமா ஐ யூ லேர்னிங் ஆன் மை மணி எதை கூட கேமரா கதாவதனே வாட் ஹேப்பன் ஒக்கமா அண்டே அண்டே எக்ஸ்போஸ் தவாஸ் ஃபுல் 10 days ஃபுல்லு ஷூட்டிங்மா ஒக்கம கீழ 10 days இட்டியா ப்ரெஸ் ஆகும் சரையுமே ஒக்கம இமேதைக்கு நெகட்டில் கியா வெளியே கீழ மிஷம் மசா ஐ யூ கோ பேக் அண்ட் ஷூட் அகெயின் இது எவாகி ஒரு சல்லி பகண்ண ஜப்தக்காரிய உடனே ரிசல்ட் காரியட்டேன் உடனே நியம பெருமைய கூட்ட மங்குவாங்க சினிமா சமாகமே தவத் நிபுணமாக்கு ஆத்ம பூஜா சித்தப்பட்டே முள் கேமரா சில்பியாவுயே ஏ வி எம் வாசகம் ஓ அடி 11000 அடு அனாவரணைக்கின் யுக்தவ ரூபகத கரதிபோ பவின் சினிமா சாதிபதி கே குணரத்னம் ஓ சித்திரபட்டே நிவாத் கொட்ட வாமதேவன்ட கேமரா அத்தியக்ஷனே பவரன்ட எதுனா ஆத்ம பூஜா மிஸ்டர் கே குணரத்னங்கே த பெஸ்ட் ப்ரொடக்ஷன் த பிகஸ்ட் ப்ரொடக்ஷன் டபுள் ஆக்டிங் ஃபிலிம் ஃபஸ்ட் டைம் இன் ஸ்ரீலங்கா டபுள் ஆக்டிங் double acting in the sense this actually based on Kosigan brothers I was not a cameraman mama neve cameraman ekata ek vena cameraman dal dibuna qualified cameraman ek shooting pata karna mama Let to grow coffee pro. Supporting city in night, supporting med in night. From Nestle. Samastan director.
ඒකෙන් පොඩි අප්සෙට් වුණා ඒ කැමරාමන් ඩිරෙක්ටර් කියන විදියට එයා කරුවත් නැ ඒක නිසා ඒ ෆිල්ම් එකෙන් අප්සෙට් මේ කරන්න බැරි වුණා ඒගොල්ලන්ට ඊට පස්සේ මිස ගුණරත්නම් කිව්වා ඊදාද කැමරාමන් වාමා තොට මාව සජස් කරවා මිස මස්සා ඊට පස්සේ මම කන්ටිනියු කරවා මිස ගුණරත්නම් වාස් වෙරි හැපි ද ෆිල්ම් වෙන් ඇක්චුලි හොඳට ගියා ෆිල්ම් උත් හොඳට හම්බ කරවා ෆිල්ම් එක හොඳ නමක් ගත්තා ආත්ම පූජායකෙන් තම ගාමිණී ෆොන්සා දැන් මේ එස්පී ගොලසුන්ද කොළතුංග තව තව රවිලන් ඔක්කම අර ෂෝට් ෆයිට් එකක් ඉගෙන ගන්න ඉන්දියාව ඇරලා මේ ගුණරත්නම් මේගොල්ලන් ඉන්දියාව ඇරලා ෂෝට් ෆයිට් අර මේ කල් ෆයිට් එක ඔක්කම ඉගෙන ගන්න ඒ ඉන්න දක්ෂ මිනිය දක්ෂය කෙනෙක් අල්ලගෙන ට්‍රේන් කරලා තමයි මේ අර ෂෝට් ෆයිට් ඔක්කම කරුවේ හැබැයි ඒකෙන් ගාමිණී ෆොන්සේකා සුකරුවා මොනවද ඒ ලස්සනට ෆෙන්සිං ෂෝට් ෆයිට් ඔක්කම ලස්සනට කරුවාය ගාමිණී ෆොන්සේකා මෙහි දිත්ත චරිත රඟපෑ බැවින් කැමරාව මෙහෙයවීම ඉතා සූක්ෂමව කළ යුතුව තිබුණා ඒ අවස්ථාවේදීම අධ්‍යක්ෂ එම් මස්තාන්ට රටහැර යාමට සිදු වූ බැවින් චිත්‍රපටයේ ඉදිරි කොටස් අධ්‍යක්ෂණය කළේ ගාමිණී ෆොන්සේකා හින්දි චිත්‍රපටය ඩබින් කළා තමයි ඔය එකේ තියෙන්නේ ඔය අශෝකේ දමා කියන ගීත වල්පල ගායන කළා. මෙයා අපේව නිෂ්පාදනයකට ඇරලා මෙයා ජනප්‍රිය හින්දි චිත්‍රපට දෙබස් කවල පෙන්වන්න ගත්තා. බොහෝ දින් හුවේ. ඒ කියන්නේ ඒක තමයි අර අපි වීර පුතා. මුදරම් ගීතය මතක ඇති ඒක ඉන්ද්‍රානි විජේ බණ්ඩාර ගායන අම්මා අම්මා මොන වගේ දෝහදු අම්මා. දවසක් මද්දාසලදී අයියයි මල්ලී චිත්‍රපටයේ මේ ඩබින් කරන්න තියෙනවා කියලා මට කිව්වා ෆිල්ම් එකේ ඔක්කොම වැඩ ඉවරයි මේ මොකද කරන්නේ මේ අයියා මල්ලීගේ නින්නගේ චරිතේට ඩබ් කරන්න කෙනෙක් නැහැ වොයිස් කරන්න ඉතින් මට කිව්වා පුළුවන්ද කියලා මම කොහෙන් බැලලා බලමු ඊට පස්සේ ෆිල්ම් එකට මම ඩබ් කරාම ඊට පස්සේ පතිවත කරා ඊට පස්සේ අන්තිමට මොකද අපේ අඟුලි මාල ඒකෙන් පස්සේ ගල දුන්නේ ඉන්දියාවට ඊට පස්සේ ලංකාවේ තමයි ඔක්කොම කරේ බුද්ධං සරණං ගච්ඡාමි සංගං සරණං ගච්ඡාමි ඊට පස්සේ තමයි නාමෝ බුද්ධං සරණං ගච්ඡාමි සංගං සරණං ගච්ඡාමි දෙවන් දල් හොන්දට දෙව නල්ල ඔඩිච 2500 බුද්ධ ජයන්තිය සැමරීම සඳහා තායිලන්ත රජය විසින් අඟුලිමාල නම් වූ හින්දි චිත්‍රපටය නිෂ්පාදනය කරනු ලැබුවා. එම චිත්‍රපටය අධ්‍යක්ෂණය කළේ ඉන්දියා සිනමා කරවකු වූ විජය බාත්. සංගීතය සැපයුවේ අනිල් බිස්වාස්. අඟුලිමාල චිත්‍රපටය සිංහල දෙබස් කවා ලංකාවේ තිරගත කළ යුතු බවට සිනමා සමාගමේ අධිපති කේ ගුණරත්නම් වෙත යෝජනාවක් ඉදිරිපත් වුණා. ඇත්තටම එම යෝජනාව ගෙන ආවෙත් මොහිදීන් බෙක්. එහෙත් එම චිත්‍රපටයට ඇතුළත්
මන්නාඩේ නැමැති සුප්‍රකට ගායකයා ගයන බුද්ධං සරණං ගච්ඡාමි ගීතය සිංහලෙන් ගායනා කිරීමේ අවස්ථාව ලැබුණි බෙට්ටමයි. ඔහු ඉන්දියාවට ගොස් මේ ගීතය ඉතාමත් සාර්ථකව ගායනා කළා. ඕ වේරාගී මන කැළඹේරෝ रागी मन कलमेरु पीवी तुरु हदवत पैरेदु एम विट पवसेनु मुवि ओबे बुद्धं सरणं गच्छामि एम विट पवसेनु मुवि ओबे बुद्धं सरणं गच्छामि अवसान चित्तपड़ी मट हैदीर अप्सरा वीना जयकुड़ की रंगन शिल्पीनिया श्रेष्ठ गिनावित के गुणरत्न महात्म्य अप्सरा चित्रपटी चित्रपट जनप्रिय इवागे वाली पोनसेका हुई नरक चित्रपटी अवतीर्ण होना या पुंची बोगा चित्रपटी आवे नमूत या हुई नरक चित्रपटी जनप्रिय चरित्र रंगने देना गामनी पोनसेका टोनी राम सिंह जन रंगन शिल्पी समगतम वाली पोनसेका श्रेष्ठ गजमुनि हेदलपेटे विजय चित्रकार मेरट सिनेमावे अतीत मतकातर යෝධයෙක් බඳුයි. එහෙත් 1983 ජුලි කලබල අතර ජාතිවාදී කින්නට විජය චිත්‍රාගාරයේද ගොදුරක් බවට පත් වුණා. මේ කිනි තිබීම හේතුවෙන් ගුණරත්න මහතාට අහිමි වූ දෙයට වඩා බොහෝ දේ රටට අහිමිව ගියා. සිංහල සිනමාවේ මතක අතර පමණක් ඉතිරි වූ චිත්‍රපට රාශියක් ජාතිවාදී නැතින් විනාශයට පත් වුණා. ඒ කලබල වල එයාගේ මේ ෆිල්ම් හෝල් ගාමිණී රාජනිකම්බු ඒව ඔක්කොම ගිනි තියලා පිච්චුවා. ලොකුම ලොස්ට් එක තමයි මේ අර ෆිල්ම් ස්ටුඩියෝ එක 1983 ඒක ගිනි තියලා පුච්චලා අර චිත්‍රපටි ඔක්කොම ගිහිල්ලා සමහර කට්ටිය හොරකම් කෙරුවා. පැහැදිලිවම මේ ජාතියාලේ කියලා ක්‍රියාකාරී වුණ මේ මංකොල්ල කරුව අපේ තිබුණ එකම චිත්‍රාගාර දෙක විනාශ කළ දැම්ම චිත්‍රපට ශාලා 60ක් විතර ගිනි තිබ්බා. විජේ චිත්‍රාගාරයේ තමයි අපේ චිත්‍රපටවල සියලුම පිටපත් සංරක්ෂණය කරපු පිටපත් එතකොට නිෂ්පාදනය වෙමින් පවතින දේවල් මේ හැම දෙයක්ම තිබුණේ විජේ චිත්‍රාගාරයේ. මේ චිත්‍රාගාරය සම්පූර්ණයෙන්ම විනාශ කරලා දැම්ම. මට මතක් වෙනවා මේ දේ ආරංචි වෙලා මේ චිත්‍රාගාරයට පහර දෙනවා කියලා මම මාලිනී ෆොන්සේකා සනත් ගුණතිලක අපි කණ්ඩායම වහම පිටත් වෙලා චිත්‍රාගාරයට ගියා. එතෙන්දි දැක්ක දර්ශනය නම් ඇත්තටම සිනමා කරුවෙකු වශයෙන් නැවත කවදාවත් දකින්න ලැබෙන්න එපා කියලා මා හිතනවා. සෙනඟ පෙරලා සාමූහිකව විජේ චිත්‍රාගාරයේ කොල්ල කනවා. කවුද මේ කොළපංකාරය ගිහලා ඔක්කොම කෝකෝල ස්ටුඩියෝ අපේ ස්ටුඩියෝ බිල්ඩින් අඩි 80ක් විතර ඇතුළේ ස්ටුඩියෝ බිල්ඩින් ගේට්ව එයාට ग्रामीण रसायनागार චිත්‍රපට රෝල් වලින් වැහිලා දනිස්සක් උසට මොකද්ද මේ වෙලා තියෙන්නේ ඒ චිත්‍රපටේ තියෙන කෑන් වලින් ඒ පටිය ඇදලා බිම විසිකලා මේ බෙලෙක්ක කෑන් අරගෙන ගිහින් ඒ ඔක්කොම බිමට ඇදලා දාලා ඊට පස්සේ අපිට තේරුණා චිත්‍රාගාරයේ රසායනාගාරයේ ගිනි ගන්නවා කියලා අපි ඒ දොර කඩලා එබිලා බැලුවාම ගින්න එහා කොනේ ඉඳලා චිත්‍රපටේ රසායනාගාරය හරහා ගබඩාව පැත්තට එනවා අපි මේ ගින්න ඇතුළට ගියා එතන අර චිත්‍රපට පිච්චෙන විස දුමෙන් පිරিলা අපි පුළුවන් තරම් චිත්‍රපට අපි හතර පහ දින එක අහුවෙලා ඒ ගින්දරට අහුවෙන්න ඉස්සෙල්ලා අපි එළියට අරගත්ත පුළුවන් තරම් ප්‍රමාණයක් මං හිතන්නේ චිත්‍රපට පිටපත් 200ක් පමණ අපි එළියට ගත්තා නැත්නම් ඒ සියල්ල සම්පූර්ණයෙන්ම විනාශ වෙනවා ඊට පස්සේ අපි ඒ චිත්‍රපට එළියට අරගෙන
යන්තම් මේවා ටික බේරාගත්තා. නමුත් අර ගින්නට අසූනේවයි එළියට ඇදලා දාලා විනාශ කරපු පිටපත් සංඛ්‍යාවයි සදාතම අපිට අහිමි වුණා. සම්මන් සතුදේ දෙන්න අනුන් සතුදේ නොදන්න මේ අප ජීවිතේ පරමාර්ථේ. සම්මන් සතුදේ දෙන්න අනුන් සතුදේ නොදන්න මේ අප ජීවිතේ පරමාර්ථේ. 1983 කලුචෝලියේ ජාතිවාදී කලබලය විසින් ලාංකීය සමාජය මත දරුණු කලුපැල්ලමක් ඇති කළා. ඉන් බැටකෑ පිරිස අතර ගුණරත්න මහතා සිටියා පමණක් නොව අවසානයේ ඔහුට මෙරටින් පිටව යාමටද සිදු වුණා. අප බස් එකක් තිබුණා. ජාපාන්ට පැසෙන්ජර්ස් යනවා එනවා. ඒක අපේ මාතේක මම මේක ප්‍රොෆිට් ගන්න නෙමෙයි මම ගන්නෙ. මම මේක සර්විස් කරන්න. අපේ පීපල්ට සර්විස් කරන්න ජාපාන්ට එන්න එන්න. ලොකු ලේලන් බස් දෙකක් තිබුණා මෙතන තිඳිරිගසය. උදේ පාන්දර එතන සිකියුරිටි ඔෆිස් ඇවිල්ලා අපේ බංගලාව ගේට්ව තට්ටු කරලා ඉස්සියා. අයියෝ මාතියා මාතියා මේ බස් එකට ගෙන කියලා. එතකොට අපේ මාතයි අපේ දුවයි හිටියේ. අපි හිටියා රටේ. උදේ පාන්දර රට අටට අපේ යාළුව කෙනෙක් හිටියා රටේ. එයා අපිට ටෙලිෆෝන් කරල කියනවා ආන්ටි ආන්ටි න්ියුස් න්ියුස් එක ඇව්වද මොන න්ියුස් කියලා. ලංකාවේ මේ මේක වෙලා මේ ගෙද අපේ ගේ අතර රිංගලා බඩු ඔක්කොම මේක කරගෙන අපේ මාත්‍යයි දුවයි හිටිය ඒගොල්ලෝ අර ෆිල්ම් කෝපරේෂන් බිච්ච ලෝ බිච්ච බිච්ච උඩෙන් පැනලා දුවර ගිහලා හොලිඩේන් හොලිඩේන් හිටල එක හිටිය කේ ගුණරත්න මහතා මෙරට සිනමා කර්මාන්තයට පමණක් සීමා වී සිටියකු නොවේ. ඔහු අතකසූ ව්‍යාපාරයක් සාර්ථකමකට ගෙන යාමට මහත් කැපවීමක් සහ ධෛර්යයෙන් කටයුතු කළ ව්‍යාපාරිකයෙක්. එමෙන්ම ඔහු මානව හිතවාදීකු ලෙස කළ සේවය එවකට ශ්‍රේෂ්ඨයේ සිටි බොහෝ දෙනා දන්නා කරුණක්. 1989 වන විට රටට අවශ්‍යව සිටි විශාල පිරිසක් අවශ්‍ය මොහොතේ ජීවිතයට සමුදීමට සිදුව තිබුණේ නාන්තුනනුතුවක් කරවන්න තින්. කේ ගුණරත්න මහතා පසුපසද මේ අවාසනාවන්ත ඉරණම ගමන් ගන්නමින් සිටියද ඔහු කිසි විටකත් මේ බිම ඔහුගේ අකල් මරණයක් අපේක්ෂා කරන බවක් සිතන්න නැති බව නම් නිසකයි. එහෙත් 1989 අගෝස්තු 9 වෙනිදා ගුණරත්න මහතාගේ ජීවන චාරිකාව මාලිගාවත්ත ප්‍රදේශයේදී නාන්දුනන තුවක්කු කරුවෙකුගේ ඉලක්කය බවට පත් වුණා. Thank you.
කෘෂ්ණදාස් ගන්න ප්‍රේක්ෂකයන් රසස්වාදයට ලක් කරපු ගාමිණී සිනමාල වැලවති සෆයර් හිතක් පොපොක් නැතුව දැවි ගියා. අද වේදනාව ඒ වේදනාව තමයි අපේ හදවතට අදක් තියෙන්නේ. කේ ගුණරත්න මහත්මයාත් ඒ වේදනාව ඇති වෙන්න ඇති 89 එතුමා ජීවිතක්ෂයට පත් වෙන දුරු. ගාමිණී ෆොන්සේකා කිව්වා අපේ සිංහල මිනිසු අලි මෝඩ මිනිසු ඒගොල්ලාවේ அவங்களோட கல்லையே அவங்களே அழிக்கிறாங்கன்னு அது சிங்கத்தில் சொல்லுவோம். ஏ கலாவோ ஏகுலாங்க கலாவோ ஏகுலாம நத்திக்கருவா கேளுங்க.